නිරෝගිමත් වාසනාවන්ත සුබම සුබ දවසක් වේවා අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔබ සියලු දෙනාට. ඔන්න යාළුවනේ අදත් ඔයාලට සුපුරුදු පරිදි අරන් ආවා අද 2025 දෙසැම්බර් මාසේ 25 වන බ්‍රහස්පතින්දා. ඉතින් යාළුවනේ අද ලෝකෙටම නත්තල් දවස. ඉතින් ඔයාලට සුබම සුබ නත්තලක් වේවා කියලා ආදරයෙන් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔයාලා පවුල සැමටත් අපේ ලංකාවේ එතර මෙතර පෘථිවි වාසී සියලු දෙනාටම සුබම සුබ නත්තලක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් යාළුවනේ නත්තල් දවසේ කොහොමද ඩොලර් එකේ මිල කියලා අපි බලමු. ලංකාවේ ප්‍රධාන බැංකු හයක Kuwait, Bahrain, Dubai, Saudi, Qatar, Oman, Jordan රටවල ඉඳලා ඔයා අද සල්ලි දානවා නම් අනිවාර්යෙන් 2026 වෙන්න කලින් ඔයා සල්ලි කීයක් හරි දානවා නම් අපි බලමු කොහොමද මිල ගණන් සටහන් වෙන්නේ කියලා ලංකාවේ ප්‍රධාන බැංකු හයක. ඉතින් යාළුවනේ ඒ වගේම අද ඔයාලට රත්තරන් මිලත් මේ තවත් වීඩියෝ එකකින් අපි දානවා. එතකොට ලංකාවේ වෙලාවෙන් 10 10 හමාර විතර වෙනකොට ඒකත් නරඹන්න කියලා ඔයාට ආදරෙන් මතක් කරනවා. ලංකාවේ රන් පවුමක මිල ඔයාලට ගොඩක් වැදගත් වේවි යාළුවනේ. කාට හරි අපි ගොඩක් දෙනෙක් රත්තරන් වලට ආස හින්දා ඉතින් අනිවාර්යෙන් ඒකත් බලන්න කියලා ඔයාට ආදරෙන් මතක් කරනවා. වැඩි වෙලා නැතුව අපි යමු අද මිල ගණන් කොහොමද සටහන් වෙන්නේ කියලා බලන්න. අද ඩොලර් එකේ මිල සටහන් යාළුවනේ මහජන බැංකුවේ රුපියල් 309.99යි. ඉතින් යාළුවනේ 310ට කිට්ටු කරලා තියෙනවා ඩොලර් එක. අපි බලමු කොමර්ෂල් බැංකුවේ 308.52යි, BOC බැංකුවේ රුපියල් 307.62යි, සෙලන් බැංකුවේ රුපියල් 305.63යි, සම්පත් බැංකුවේ රුපියල් 306.93යි, NSB බැංකුවේ රුපියල් 304.27ක් ලෙස අද ඩොලර් එක මිල සටහන් වෙනවා. ඒ වගේම යාළුවනේ අද ජොර්දාන් ඩිනාර් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ රුපියල් 434.46යි, කොමර්ෂල් බැංකුවේ රුපියල් 433.17යි, BOC බැංකුවේ රුපියල් 432.18යි, සෙලන් බැංකුවේ රුපියල් 430.92යි, සම්පත් බැංකුවේ රුපියල් 431.57යි, NSB බැංකුවේ රුපියල් 429.80ක් ලෙස අද ජොර්දාන් ඩිනාර් එකක මිල සටහන් වෙනවා. ඒ වගේම යාළුවනේ අද බහරේන් ඩිනාර් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ රුපියල් 819.56යි, කොමර්ෂල් බැංකුවේ රුපියල් 818.51යි, BOC බැංකුවේ රුපියල් 817.92යි, සෙලන් බැංකුවේ රුපියල් 815.39යි, සම්පත් බැංකුවේ රුපියල් 816.34යි, NSB බැංකුවේ රුපියල් 814.59ක් ලෙස අද බහරේන් ඩිනාර් එකක මිල සටහන් වෙනවා. ඒ වගේම යාළුවනේ අද කටාර් රියාල් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ රුපියල් 84.59යි, කොමර්ෂල් බැංකුවේ රුපියල් 83.28යි, BOC බැංකුවේ රුපියල් 82.31යි, සෙලන් බැංකුවේ රුපියල් 80.93යි, සම්පත් බැංකුවේ රුපියල් 81.46යි, NSB බැංකුවේ රුපියල් 79.87ක් ලෙස අද කටාර් රියාල් එකක මිල සටහන් වෙනවා. ඒ වගේම යාළුවනේ අද සෞදි රියාල් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ රුපියල් 81.55යි, කොමර්ෂල් බැංකුවේ රුපියල් 80.73යි, BOC බැංකුවේ රුපියල් 79.62යි, සෙලන් බැංකුවේ රුපියල් 77.47යි, සම්පත් බැංකුවේ රුපියල් 78.62යි, NSB බැංකුවේ රුපියල් 76.05ක් ලෙස අද සෞදි රියාල් එකක මිල සටහන් වෙනවා. ඒ වගේම යාළුවනේ අද ඔමාන් රියාල් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ රුපියල් 803.40යි, කොමර්ෂල් බැංකුවේ රුපියල් 802.63යි, BOC බැංකුවේ රුපියල් 801.29යි, සෙලන් බැංකුවේ රුපියල් 799.73යි, සම්පත් බැංකුවේ රුපියල් 800.93යි, NSB බැංකුවේ රුපියල් 798.73ක් ලෙස අද ඔමාන් රියාල් එකක මිල සටහන් වෙනවා. ඒ වගේම යාළුවනේ අද කුවේට් ඩිනාර් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ රුපියල් 1003.20යි, කොමර්ෂල් බැංකුවේ රුපියල් 1002.18යි, BOC බැංකුවේ රුපියල් 1001.54යි, සෙලන් බැංකුවේ රුපියල් 999.70යි, සම්පත් බැංකුවේ රුපියල් 1000.93යි, NSB බැංකුවේ රුපියල් 998.63ක් ලෙස අද කුවේට් ඩිනාර් එකක මිල සටහන් වෙනවා. ඒ වගේම යාළුවනේ අද ඩුබායි ඩිරාම් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ රුපියල් 84.31යි, කොමර්ෂල් බැංකුවේ රුපියල් 83.18යි, BOC බැංකුවේ රුපියල් 82.46යි, සම්පත් බැංකුවේ රුපියල් 81.83යි, සෙලන් බැංකුවේ රුපියල් 80.63යි, NSB බැංකුවේ රුපියල් 79.93ක් ලෙස අද ඩුබායි ඩිරාම් එකක මිල සටහන් වෙනවා. ඒ වගේම යාළුවනේ අද සිංගප්පූරු ඩොලර් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ රුපියල් 236.47යි, කොමර්ෂල් බැංකුවේ රුපියල් 235.38යි, BOC බැංකුවේ රුපියල් 234.37යි, සෙලන් බැංකුවේ රුපියල් 232.44යි, සම්පත් බැංකුවේ රුපියල් 233.52යි, NSB බැංකුවේ රුපියල් 231.60ක් ලෙස අද සිංගප්පූරු ඩොලර් එකක මිල සටහන් වෙනවා. ඒ වගේම යාළුවනේ අද ඊශ්‍රායල් ෂෙකල් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ රුපියල් 94.59යි, කොමර්ෂල් බැංකුවේ රුපියල් 93.27යි, BOC බැංකුවේ රුපියල් 93.45යි, සෙලන් බැංකුවේ රුපියල් 90.63යි, සම්පත් බැංකුවේ රුපියල් 91.47යි, NSB බැංකුවේ රුපියල් 89.78ක් ලෙස අද ඊශ්‍රායල් ෂෙකල් එකක මිල සටහන් වෙනවා.. ඒ වගේම යාළුවනේ අද යුරෝ එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ රුපියල් 361.73යි, කොමර්ෂල් බැංකුවේ රුපියල් 360.62යි, BOC බැංකුවේ රුපියල් 359.73යි, සම්පත් බැංකුවේ රුපියල් 357.35යි, ශ්‍රී ලංකා බැංකුවේ රුපියල් 356.93යි, NSB බැංකුවේ රුපියල් 355.40ක් ලෙස අද යුරෝ එකක මිල සටහන් වෙනවා. ඉතින් යාළුවනේ දිනෙන් දින විනාඩියෙන් විනාඩිය වෙනස් වෙන විදේශ විනිමය අනුපාතය සහ ලංකාවේ රත්තරන් මිල බලන්න අපේ චැනල් එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ඔයාලට ආදරෙන් මතක් කරනවා. එහෙනම් යාළුවනේ ගිහිල්ලා එන්නම් බුදු සරණයි, අල්ලාහ් දෙවියන්ගේ පිහිටයි, ජේසු පිහිටයි, ජයෙන් ජයෙන් වේවා. හෙටත් හමු වෙමු.